හල්ලෝ යාළුවනේ කවිෂ ටේච් නැත්තං කොම්පියුටර් වර්ල්ඩ් YouTube channel එකට ඔයාලාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං ඔයාලට අද කියලා දෙන්න යන්නේ කොහොමද YouTube එකට දාලා ඔයාලා එඩිට් කරනවා නම් ලස්සන ඉන්ට්‍රෝ වීඩියෝ එකක් හදාගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි. ඔයාලා මේක ස්ටොප් කරන්න නැතුව ඉතින් බලන්න. ඔතන ලයික් දෙන්න. ඉතින් ඔයාලා තාම අපිව එකතු කරගත්තේ නැත්නම් යට තියෙන subscribe button එක ක්ලික් කරන්න. ඒ සමගම එන bell icon එකත් ක්ලික් කරන්න. එතකොට අපි දාන අලුත් වීඩියෝ ඔයාලටම ගෙන්න ගන්න පුළුවන්. හරි, ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි යාළුවනේ, මුලින්ම ඔයාලා යන්න Google search එකට ගිහින් ටයිප් කරන්න render forest කියලා. ඉතින් ඔයාලට පේන්න ඇති මේගොල්ලෝ දෙනවා එතනින් ඒ නම render forest කියලා. ඉතින් මේක ඔයගොල්ලෝ ටයිප් කරගන්න. ටයිප් කරලා සර්ච් දෙන්න. හරි, ඉතින් ඔයාලගේ මෙහෙම එනවා නම් මේ උඩ තියෙන ලින්ක් එකෙන් යන්න. මේ මෙතන තියෙනවා www.renderforest.com කියලා. මේවා තියෙනවා. ඒවා තියෙන twitter.com. ඒවා යන්න එපා. ඉතින් මේ ලින්ක් එකෙන් ඔය ලින්ක් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලව ගෙනියයි ටැබ් එකකට. හරි, ඉතින් මෙහිම ආවනම් හරි. මේ උඩ තියෙනවා කැටගරි තියෙනවා. ඔයාලා මේවෙන් ක්‍රියේට් වීඩියෝ කියන එක ක්ලික් කරන්න. හරි, ඉතින් ඔයාලා මේ වගේ තැනකට ගේනවා. ඔයාලට පේනවා ඇති එක වීඩියෝස් තියෙනවා, ඉන්ට්‍රෝ වීඩියෝස් තියෙනවා. ඉතින් මේ විදිහට බලා ගන්නත් පුළුවන්. ඔය එකක් ඔය වගේ ඒවා තියෙනවා. මං ඔයාලට හදලා පෙන්නන්න එකක් අරගෙන. මම මේක ගන්නවා. ඒක උඩ ක්ලික් කරන්න. එතකොට ඒක හදන්න මේ වගේ තැනකට ගේනවා යාළුව. මේ තියෙන්නේ ඒ වීඩියෝ එක බැක් යන්නත් පුළුවන් අපිට. ඒ වගේ වීඩියෝ තව මෙතන තියෙනවා. වීඩියෝස් දීලා තියෙනවා අපිට මෙතන තව. ඉතින් ඔය වගේ වීඩියෝස් තියෙනවා තව යටට. ඉතින් අපි තෝරගත්තු වීඩියෝ එක ගමු. ඔයාලට කැමති එකක් තෝරලා ගන්න පුළුවන් එතනින්. ඉතින් ඔයාලා මේක හදාගන්න නම් මෙතන create now කියන දෙන්න. ඒක උඩ ක්ලික් කරන්න. ඔයාලා වීඩියෝ එඩිටර් කියලා වෙනම තැනකට ගේනවා ඒගොල්ලෝ. ඉතින් ඉස්සලාම ඔයාලා මේක ලියාවලින් සයින් ඉන් කරගන්න ඕනි. මම නම් සයින් ඉන් කරලා තමයි තියෙන්නේ. එතකොට තමයි ඔයාලට මේ වීඩියෝ එක හදාගන්න පුළුවන්. ඔයාලා සයින් ඉන් කරන්න මෙතන. එතකොට තමයි හදාගන්න පුළුවන්. මේ පැත්තේ තියෙනවා සයින් ඉන් කරන්න. ඔයාලා සයින් ඉන් කරලා නැත්නම් ඒක පෙන්නයි පැත්තේ සයින් ඉන් කියලා ඇති. මම නම් සයින් ඉන් කරලා තියෙන්නේ.
ඉතින් ඔයාලට පේනවා ඇතිනේ අපි ගත්ත වීඩියෝ එක ඉතින් ඔයාලට මෙතනින් දෙන්න පුළුවන් ඔයාලගේ ටැග්ස් එක මම දෙනවා channel එකේ නම සේව් කරගන්නවා ඔයාලට පේනවා ඇති මෙතන සේව් වෙලා තියෙනවා ඔයාලට මෙතන ඩිස්ක්‍රිප්ෂන් දාන්නත් පුළුවන් මම ඒක දාන්නේ නැහැ එතන ඉතින් ඔයාලට මේක ක්ලික් කරාම මෙතනට අප්ලෝඩ් කරගන්න පුළුවන් ලොගෝ එකක් මේවත් තියෙනවා ඉතින් ඒවා ගන්න යන්න එපා ඔයාලා ගත්තේ හදාගත්තේ ගන්න හොඳයි තව ඉතින් අප්ලෝඩ් කරන්න අප්ලෝඩ් කියන එක ක්ලික් කරලා එතකොට ඔයාලගේ ෆයිල්ස් ඕපන් වෙයි මම හදාගත්ත ලොගෝ එකක් දාන්නම් ඉතින් ටිකක් පරක්කුයි වගේ ඉතින් මම හදාගත්ත ලොගෝ දා ගන්නවා මම එතනට මේ තියෙන්නේ අපි හදාගත්ත ලොගෝ එක මම දාගත්ත ලොගෝ එක ඔයාලට මෙතන එඩිට් කරගන්න පුළුවන් මේවැ ලොකු කරගන්න පොඩි කරගන්න වගේ එඩිට් කරගන්න පුළුවන් මෙතන ඉතින් ඔයාලා එඩිට් කරගෙන ඉවර නම් මේක රන් කරන්න එතකොට මෙතනට එනවා ඔයාලගේ ලොගෝ එක හරි ඉතින් දැන් අපි හදාගෙන ඉවරයි මෙතන ඔයාලා යන්න ප්‍රිවිව් කියන කැටගරි එකට එතකොට මෙතනින් පෙන්නයි මෙතනින් තියෙනවා HD export කියලා තියෙනවා මෙතන preview කියලා තියෙනවා අපි හදාගත්තු එක මෙතනින් සේව් කරගන්න ඕනි ඔයාලට සේව් කරගන්න පුළුවන් මෙතනින් buy කරලා සේව් කරගන්නත් පුළුවන් නිකම් ෆ්‍රී ගන්න සේව් කරගන්නත් පුළුවන් ෆ්‍රී මන්ස් ෆ්‍රී දෙනවා ඔයාලා buy කරනවා නම් සල්ලි දීලා සේව් කරගන්න මේ විදිහට ලෝඩ් වෙනවා ඉතින් මේ වගේ පීරේ ඔයාලගේ ලෝඩ් වෙයි ටිකක් වෙලා යනවා ඔයාලා YouTube එකට වීඩියෝ දානවා නම් ඉතින් මේ වගේ එකක් ගොඩක් වැදගත් වෙනවා ඉන්ට්‍රෝ එකක් හදාගන්න එක ඔයාලා අලුතෙන් වීඩියෝ දානවා නම් මගේ පිරුණා මගේ ලෝඩ් වෙලා ඉවරයි දැන් ඔයාලව ගෙන තියෙනවා සේව් කරගන්න දැන් සේව් වෙලා ඉවරයි ඔයාලගේ සේව් වෙලා ඉවරයි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි හදාගත්ත එක මෙතනින් ප්ලේ කරන්න පුළුවන් මේ විදිහට මේ විදිහට හරි ඉතින් ඔයාලා දැන් හදාගෙන ඉවරයි දැන් ඔයාලගේ සේව් වෙලාද කියලා බලන්න ඔයාලා සයින් ඉන් කරගෙන තියෙනවා නම් විතරයි සේව් වෙන්නේ මේක ඉතින් සයින් ඉන් කරලා තියෙනවා නම් මෙතන ඔයාලගේ නම වැටිලා ඇති සයින් ඉන් කරලා ඊමේල් එකේ නම වැටිලා ඇති
ඒක උඩ ක්ලික් කරන්න. එතකොට මේ වගේ එනවා. ඒකෙන් මයි වීඩියෝස් වලට යන්න. හරි ඔයාලා මයි වීඩියෝස් වලට ගියාට පස්සේ ඔයාලා සේව් කරගත්තු වීඩියෝස් ඔක්කොම ටික එනවා මෙතනින්. මේ හදාගත්තු ටික මං කලින් හදලා තිබ්බ ඒවා. මේ තියෙන්නේ දැන් හදපු එක. මයි වීඩියෝස් වලින් දැන් හදපු එක ඔයාලට පේනවා. ඉතින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. දැන් ෆ්‍රී ඩවුන්ලෝඩ් වල තමයි තියෙන්නේ. දැන් මේකට ගියොත් buy කරලා තමයි ගන්න තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි මේකේ වෝටර්මාර්ක් එක පේන්න තියෙනවා. මේ තියෙන්නේ පැත්තෙන්. මේ ඔයාලා සල්ලි දීලා මේක හදාගත්තොත් තමයි වෝටර්මාර්ක් එක නැතුව යන්නේ. ෆ්‍රී ගන්නවා නම් වෝටර්මාර්ක් එක තියෙනවා. ඔයාලට ඉතින් මෙතනින් මෙහෙම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ තව වැදගත් වෙයි. YouTube දානවා නම් YouTube වීඩියෝ හදනවා නම් ඔයාලා. හරි ඉතින් අදට අපි සමුගමු. ඉතින් ඔයාලා තාම subscribe කරේ නැත්නම් subscribe කරන්න. ඉතින් වීඩියෝ එක හොදනම් like දෙන්න. දන්නේ නැති අය share කරන්න. මේ වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙන්න ඇති. මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. හරි ඉතින් අපි වෙන වීඩියෝ එකකින් හම්බ වෙමු.